හායි කේකිස් කිචන් එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගොඩක් රසට පුපුරන්න නැතුව හරි විදිහට ඒ වගේම ලේසියෙන් හදාගන්න පුළුවන් කට්ලට් රෙසිපි එකක් තමයි අරගෙන ආවේ. අපි බලමු ඒක හදන විදිහ. මම මෙතන ලොකු සැමන් ටින් එකක් අරගෙන තියෙනවා. සැමන් කැමති නැත්නම් ඒ වෙනුවට කැමති මාළු වර්ගයකින් ග්‍රෑම් 250ක් අරගන්න පුළුවන්. ඒ වගේම අල ග්‍රෑම් 250ක් හොඳින් තම්බගෙන තියෙනවා. තව රතුලුණු ග්‍රෑම් 50ක්, අමු මිරිස් කරල් 2ක්, එන්සාල් 4ක්, සුදුලුණු බික් 4ක්, කරපිංචා ටිකක්, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, කෑලි මිරිස්, ලොකු බිත්තරයක්, ඒ වගේම බිස්කට් කුඩු. මේ ටික තමයි මම හදන කට්ලට් එකට අවශ්‍ය දේවල්. තම්බගත් අල ටික මම මෙන්න මේ විදිහට පොඩි කරගන්නවා. මම අල ටිකක් කෑලි තියෙන විදිහට තමා පොඩි කරගන්නේ. සැමන් ටිකත් මෙන්න මේ විදිහට පොඩි කරගන්නවා. මේක පොඩි කරගනිද්දී කෑලි ටිකක් ලොකුවට හිටෙන විදිහට පොඩි කරගත්තාම කට්ලට් ටික රසට හදාගන්න පුළුවන්. ඒ හින්දා මම මේ විදිහට පොඩි කරගන්නවා. දැන් රතුලුණු ටිකත් හීනියට කපා ගන්නවා. තව මම සුදුලුණු ටික, කරපිංචා ටික, අමු මිරිස් ටික, එනසාල් ටික මෙන්න මේ විදිහට හොඳින් චොප් කරගත්තා. ඊළඟට මම පොඩි කරගත්ත සැමන් එකට කෑලි මිරිස් තේ හැන්දක්, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, ලුණු කුඩු ටිකක්, ඒ වගේම චොප් කරගත්ත සුදුලුණු, කරපිංචා, අමු මිරිස්, එනසාල් ටික මේ විදිහට දාලා හොඳින් මික්ස් කරගන්නවා. දැන් මම සැමන් ටික ටෙම්පරාදු කරගන්න පෑන් එක අරගෙන ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික හොඳින් රත් වෙද්දී කපාගත්ත ලුණු ටික දාලා හොඳින් රන්වන් පාට වෙනකම් බෙද ගන්නවා. දැන් සැමන් මිශ්‍රණයත් ඒකට එකතු කරගන්නවා. ඊට පස්සේ මේක හොඳින් ටෙම්පරාදු කරගෙන මේක හොඳට නිවෙනකම් විනාඩි 45ක් විතර තියෙනවා. දැන් සැමන් මිශ්‍රණය හොඳට නිවිලා තියෙන්නේ. ඒකට මම දෙහි ටිකක් එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. දැන් ඒකටම පොඩි කරගත්ත අල ටිකත් එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. දැන් ලුණු බලලා මදිනම් තව ටිකක් එකතු කරගන්න. දැන් මම සැමන් මිශ්‍රණයෙන් මේ වගේ ටිකක් අරගෙන එන්න මේ විදිහට කුඩාවට බෝල හදාගන්නවා. ඔයාලත් මේ විදිහට මේක හොඳට රවුම් කරලා ලස්සනට හදාගන්න. දැන් මම බිත්තරයක් කඩලා අරගෙන ඒකට ලුණු ටිකක් එකතු කරලා හොඳට බීට් කරගන්නවා. දැන් හදාගත්ත කට්ලට් බෝල එකින් එක අරගෙන මේ විදිහට බිත්තර සාරුවල දබටලා ඊට පස්සේ බිස්කට් කුඩුත් හොඳින් තවර ගන්නවා. බිස්කට් කුඩු දවට ගත්ත කට්ලට් ටික ලන්ච් ෂීට් එකකින් වහලා පැයක් විතර ෆ්‍රිජ් එකේ තියාගන්නවා. දැන් පැයකට පස්සේ කට්ලට් ටික ෆ්‍රිජ් එකෙන් එළියට ගත්තා. ඊට පස්සේ මම ආයේ මේක තව පාරක් බිස්කට් කුඩු වල දවට ගන්නවා. මේ විදිහට කරාම අපිට කට්ලට් ටික හොඳ ක්‍රිස්පි ගතියට බෙද ගන්න පුළුවන්. දැන් තාච්චියට තෙල් ටිකක් වැඩිපුර දාගෙන මේක හොඳින් රත් කරගන්න.
මේක වැඩි ගින්දරේ හොඳින් රත් කරගත්තොත් තමයි කට්ලට් පුපුරන්න නැතුව බැදගන්න පුළුවන්. ඒ හින්දා ඔයාලත් කට්ලට් බදිද්දී තෙල් ටික හොඳින් රත් කරගන්න. කට්ලට් එක හොඳින් රන්වන් පාට වුණාම ලිපෙන් බාගන්න. මෙන්න මම බැදගත්ත කට්ලට් එක. මේක හදද්දි මම විශේෂයෙන් කරපු දෙයක් තමයි සැමන් මිශ්‍රණයට අල එකතු කරේ. සැමන් මිශ්‍රණය ලිපින් බාලා හොඳින් නිවුණයින් පස්සේ එතකොට කට්ලට් එකට හොඳ රසයක් එනවා. ඔයාලත් කට්ලට් හදද්දී ඒ විදියට හදලා රස බලන්න. ඉතින් ඔයාලට ගොඩක් ස්තුතියි මාත් එක්ක එකතු වුණාට. මගේ channel එකත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ආයෙත් දවසක තවත් රසවත් රෙසිපි එකකින් හම්බ වෙන්නම්.